आदरे कियन्ने हरी अपूर्व देयक् इतिन ए अपूर्व आदरे गैन कथा करन्न अपित् एक्क अद एकतु वेला इन्न लस्सन युवतियक् अपि बलमु एयाट कोहोमद आदरे दैनेन्ने कियला इतिन कियन्न बलन्न ओयागे विस्तर टिकक् अपिट मगे नम कांचना सत्यांगनी मट अवरुदु विचिहयाय मम सिंगिंग सह एक्टिंग वलिन इसराटेंड ट्राई करन्न केने एकिनेकाट आदरे दैनेन्ने वेनस विदिहटने इतिंग ओयाट आदरे दैनेन्ने कोहोमद आदरे कियन्ने हरिम सुंदर देयक् सुंदर केनेक् हम्बुना ओयाट मतकद ओयाट मुलिम्म आदरयक् एति उने कोई कालेद कियला ओव मट मुलिम्म आदरयक् एति उने पासर काले අපිට කියන්න බලන්න ඔයාගේ ප්‍රථම ප්‍රේමයේ අත්දැකීම ඔයාට කොහොමද දැනුනේ කියලා ඒක ඉතින් හරිම සුන්දරයි කවදාවත් අමතක වෙන්නේ නැති සුන්දර අත්දැකීම ඔයාට එයාගේ මුලින්ම ලැබුණු තෑග්ග මොකද්ද මට මුලින්ම හම්බුනේ ටෙඩි බෙයා කෙනෙක් ඔයා ඔයාගේ ජීවිතයට බලාපොරොත්තු වෙන්නේ මොන වගේ ලයිෆ් පාර්ට්නර් කෙනෙක්ද මම හිතන විදිහට ගොඩක් ඉවසීම තියෙන කෙයරින් ඇටෙන්ෂන් මට දෙන්න පුළුවන් හොඳ කෙනෙක් වෙන්න ඕන ගොඩක් අය කියනවනේ ගෑනු ළමයි ආදරේ කියලා සල්ලි පස්සේ යනවා කියලා ඉතින් ඒක ඔයාට මොන විදිහටද දැනෙන්නේ මම හිතන්නේ නැහැ ඒක ගෑනු ළමයින්ට විතරක් පොදු දෙයක් කියලා ගැහණු පිරිමි දෙගොල්ලම හිම කරන අයත් ඉන්නවා නැති අයත් ඉන්නවා පිරිමි ළමෙක් එයාගේ ලයිෆ් පාර්ට්නර්ව තෝරගනින්දි ගෑනු ළමයෙක්ගෙන් මොන වගේ දේවල් බලාපොරොත්තු වෙනවද ඇතිද මම හිතන්නේ එයාට ගොඩක් ටයිම් එක දෙන යාව සහ එයාගේ ගෙදර කට්ටිය බලා ගන්න පුළුවන් ඒ වගේ කෙනෙක් කියලා මම හිතන්නේ ළඟින් ඉඳලා ආදරය කරනවට වඩා දුරින් ඉඳලා ආදරය කරද්දී ඒ ආදරේ වැඩි වෙනවා කියන්නේ ඇත්තක්ද? ඔව් මං හිතන්නේ ඒක ඇත්ත. ඔයා කැමති ලව් මැරේජ් එකකටද ප්‍රොපෝසල් මැරේජ් එකකටද? ලව් මැරේජ් එකට. දෙන්නෙක් ආදරය කරලා විවාහයක් දක්වා යද්දී ඒ දෙන්නගේ ආදරය රැකගන්න මොන වගේ කැපකිරීම් කරන්න ඕනි කියලාද ඔයා හිතන්නේ? කැපකිරීමක් කියන්නේ ඒක ඔයා ඉන්න විදිහත් එක්ක අපි හිතමු ඔයා හැමතිස්සම එළියට යන පාටි වලට යන කෙනෙක් නම් ඒක පොඩ්ඩක් අඩු කරන්න වෙයි සහ ගෙදරට සහ හස්බන්ඩ්ට ගොඩක් ටයිම් එක දෙන්න වෙයි දෙදෙනාගේ තේරුම් ගැනීම කොච්චර දුරට වැදගත් වෙනවද ඉදිරි ජීවිතේට මං හිතන්නේ මැරේජ් එක ගොඩක්ම තියෙන්නේ තේරුම් ගැනීමත් එක්ක තේරුම් ගැනීම සහ ඉවසීම එක්ක ඉතින් දෙන්නට දෙන්නගේ හොඳ තේරුම් ගැනීමක් තියෙන්න ඕන ඉස්සරහට හොඳින් ජීවත් වෙන්න අපි මෙහෙම හිතමු ඔයාගේ කලින් පෙම්වතා ඔයාගෙන් නැවත ආදරේ ඉල්ලුවත් ඔයා මොනව කරයිද මං හිතන්නේ අපි කලින් දෙයකින් අයින් වෙන්නේ හේතුවක් ඇතුව ඉතින් ඒ තැනට ආයන එක මොඩකම කියලා ඉතින් ඔයාගේ ළඟින්ම ඉන්න යාළුවෙක් ගැන ඔයාට ආදරයක් ඇති වුණොත් මුලින්ම ඔයා මොනවද කරන්නේ මුලින්ම සමහර විට පොඩි පොඩි හින්ට්ස් දීලා බලයි මොකද කියන්නේ බලන්ද මොකද නැත්නම් අන්තිමට යාළුකමයි ලව් එකයි දෙකම නැති වෙන නිසා ආදරේ කරද්දී පොඩි පොඩි රණ්ඩු සරවල් එහෙම වෙනවනේ ඉතින් එතකොට ඒ ආදරේ තවත් වැඩි වෙනවා කියන්නේ ඇත්තද මං හිතනවා ඒ ඇත්ත කියලා ආදරේ කරන කාලෙට වඩා විවාහ වුණාට පස්සේ ඒ ආදරේ අඩු වෙනවලු ඔයා මොනවද ඒ ගැන හිතන්නේ අඩු වෙනවා කියලා මන් දකින්නේ නැහැ මම හිතන්නේ අපි විවාහ වුණාට පස්සේ ඒක සාමාන්‍ය දෙයක් වෙනවා අපි දැන් බොයෆ්‍රෙන්ඩ් එහෙම බලන්න යනකොට අපි ලස්සන්ට ඇඳලා එහෙම යන්නේ එහෙම නෙමෙයි මැරේජ් ලයිෆ් එකේදී දෙන්නම සාමාන්‍ය වෙනවා කියලා මන් දකින්නේ සමහර වෙලාවට ආදරය කරද්දී දෙන්නට දෙන්න අතර සැකයක් ඇති වෙන්න පුළුවන්නේ ඇයි එහෙම සැකයක් ඇති වෙන්නේ සැකයක් මතුවෙන්නේ සමහර විට ආදරේ වැඩි වුණාමත් සැක කරනවා කියලා මම හිතනවා ආදරේ කියන්නේ පරිත්‍යාගයක් කියලා කිව්වොත් එහෙම වෙන්නත් පුළුවන් එහෙම වෙන්නේ අපි හිතමු ඔයා ආදරේ කරන කෙනා වෙන කෙනෙක් එක්ක සතුටින් ඉන්නවා ඔයාටත් සතුටින් බලන්න පුළුවන් නම් මම දකින්නේ ඒක පරිත්‍යාගයක් විදියට පුංචි කාලේ ඉඳලම අපි හැමෝම ආදරේ කරන ආදරේ හොයන අයනේ ඉතින් ඔයාටත් ඇති මේ වෙනකොට අමතක කරන්න බැරි මාදරයක් ඒ කාගේ ආදරේද දැනට එහෙම එකක්. ඉතින් අවසාන වශයෙන් ආදරය කරන අයට ආදරය ගැන ඔයාට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? ආදරය කියන්නේ ගොඩක් සුන්දර දෙයක්. ඉක්මන් වෙන්නේ නැතුව ඉවසීමෙන් කරන්න ඕන දෙයක්. දෙන්නට දෙන්න හොඳ තේරුම් ගැනීමකින් ඉවසීමකින් කරොත් ලස්සන ගමනක් යන්න පුළුවන් සුන්දර දෙයක්. ආදරය කියන්නේ කොච්චර කතා කළත් ඉවර කරන්න පුළුවන් දෙයක් නන් නෙමෙයි. ඉතින් අදත් අපිත් එක්ක එකතු වුණා ආදරය ගැන ලස්සනට කතා කරපු සුන්දර යෝතියා. ඉතින් ඊළඟ දවසෙත් ආදරය ගැන ආදරණීයව මේ වගේම කතා කරමු. එතකල් මං ගිහින් එන්නම්. බයි.